මා දුටු අසිරිමත් මල්වත්ත. 1. පසුගිය නිවාඩු කාලයේදී මම මහනුවර පිහිටි පේරාදෙණිය උද්භිද උද්‍යානය නැරඹීමට ගියෙමි. 2. එහි ඇතුළු වූ වහාම විවිධ වර්ණයෙන් යුත් අලංකාර මල් වර්ග සහ අති විශාල ගස් වැල් මා නෙත ගැටුණි. 3. මී මැස්සන් හා සමනළුන් මලෙන් මලට ඉකිලෙමින් මල් පැණි බොන අයුරු පරිසරයට ගෙන දුන්නේ මනරම් දසුනකි. 4. මල්වත්ත පුරා හමා ගිය සුවඳවත් මද පවන මාගේ මනසට සහ කයට මහත් සැනසීමක් ලබා දුන්නේය. 5. සොබාදහමේ සැබෑ අලංකාරය විඳගත් ඒ අපූරු මල්වත්ත නැරඹූ එම දිනය මාගේ ජීවිතයේ කිසිදා අමතක නොවන අසිරිමත් මතකයකි.